channel එකට වෙනදා වගේම ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අලුත් වීඩියෝයක් කරන් ආවා ජැකට් එකක් ඇති වෙන තවත් දෝෂයක් කොහොමද හදන්නේ කියලා. වීඩියෝ යන කලින් දෙයක් ඔයාලගෙන් ඉල්ලනවා මගේ channel එක subscribe කරලා තියාගන්න. bell icon එකත් all කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට අපි දැන් බලමු ජැකට් එකේ ඇතුළේ තියෙන දෝෂය මොකක්ද කියලා. මම දැන් මේක විදුලියට සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ වුණාට ඔන් වෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මේක ලයිට් එකවත් වෙන්නේ නැහැ. මේකේ බේස් එකට විදුලිය එනවද කියලා අපි මුලින්ම බලමු. මල්ටිමීටරේ AC වෝල්ටේජ් එකට දාලා අපි හදා ගන්න ඕන. ඒකලා ක්‍රොප් දෙක තියලා බලමු බේස් එකට විදුලිය කොච්චරක් එනවද කියලා. ඔයාලට හොඳට පේන්න මල්ටිමීටරේ විදුලිය මම තියාගත්තා. 239ක් විදුලිය මෙතෙන් එනවා. ඒ කියන්නේ මේ බේස් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේ ජැකට් එකේ කොටස් ටික ගලව ගමු. ඔයාලට පේනවා ඇති මෙතන පිටිපස්ස කොටස යන දෙකක් තියෙනවා. ඒදී ගලව ගන්න ඕන මුලින්ම. ඊට පස්සේ සමහර ඒවා ගැන තියෙනවා මෙතන යන දෙකක් මෙන්න මේ හරියේ. මේකේ නම් එතන යන නැහැ. ඔයාලගේ කෙටල් එකෙත් එතන යන තියෙනවා නම් ඉවත් කරගන්න. මම දැන් මෙන්න මේකේ යන ටික ඉවත් කරගෙන කොටස් ටික ගලව ගන්නවා. මෙන්න මෙතන පොඩි ලොක් දෙකක් තියෙන වලට පේන නැති මේ දෙක කැඩෙයි පොඩ්ඩක් තමයි පරිස්සමෙන් ගලව ගන්න. මම මේ විදිහට මල්ටිමීටරේ ක්‍රොප් දෙක තර්මෝස්ටැට් එකේ අග්‍රවලට තියලා මේ විදිහට චෙක් කර ගන්නවා. ඔයාලට පේන නැති මේකේ රීඩින් පෙන්වන්නේ නැහැ. මේව තියෙන අවස්ථාවේදී තියෙන්න ඕන මේ ජැකට් එක ඔන් එකේ කියන්නේ ස්විච් එක ඔන් එකට දාලා තමයි චෙක් කරගන්න ඕන. අර දෙයක් කියන්න බැරුණා. මම චෙක් කරද්දී මල්ටිමීටරේ ඕම්ස් පරාසයට තමයි දාගන්න ඕන. මල්ටිමීටරෙන් චෙක් කරන්න දන්නේ නැත්නම් මම වීඩියෝ එකක් කරලා තියෙනවා සියලුම විස්තරත් එක්ක ඒක ඔයාලා බලන්න. මේ තර්මෝස්ටැට් එක උණු වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ හරියේ මෙන්න මේ අග්‍රේ තියෙන තැන උණු වෙලා තියෙනවා. ඔයාලට දැන් වඩාත් පැහැදිලිව පේනවා ඇති මෙන්න මේ කොටස තමයි උණු වෙලා තියෙන්නේ. මේකේ තර්මෝස්ටැට් එක ඉවත් කරලා බලමු අපි කොයිල් එක හොඳ තත්ත්වයක තියනවාද කියලා. මේකේ තර්මෝස්ටැට් එක අපි දැන් ගලවන ඉවරයි. අපි බලමු කොයිල් එකේ රීඩින් පෙන්නනවාද කියලා. මේ තියෙන කොයිල් එක අපි බලමු තර්මෝස්ටැට් එක පිච්චලා තිබෙන්දා මේක කොයි වගේ තත්ත්වයකද තියෙන්නේ කියලා. කොයිල් එකේ මෙන්න මේ අග්‍ර දෙකට තමයි විදුලිය සපයන්නේ. අපි මේ දෙකට මල්ටිමීටරේ ක්‍රොප් දෙක තියලා මේ විදිහට බලනවා. ඔයාලට පේනවා ඇති එතකොට රීඩින් පෙන්නනවා. ඒ කියන්නේ මේ කොයිල් එක නම් හොඳ තත්ත්වයක තමයි තියෙන්නේ. අපි බලමු මේකේ ක්ලික් එකක් තියෙනවද කියලා. මේ විදිහට ක්‍රොප් එකක් විදුලිය සම්බන්ධ කරන එක අග්‍රයකටත් අනිත් එක කොයිල් එකටත් තියලා මේ විදිහට බලන්න ඕන. එතකොට රීඩින් පෙන්නනවා නම් මේ කොයිල් එකේ අර්ත් ලීක් එකක් තියෙනවා. අපිට ඒතර මේක පාවිච්චි ගන්න බෑ. ඔයාලට කියන්න බැරුණා මේක මේ විදිහටම අනිත් අග්‍රයටත් තියලා බලන්න. මේකේ දෝෂය තියෙන තර්මෝස්ටැට් එකකින්ද මම අලුත් තර්මෝස්ටැට් එකක් අරන් ආවා. මම දැන් ඒක මේකට යොදන්න යන්නේ. ඔයාලත් මේ වගේ දෙයක් වෙළඳ පොලින් අරගන්න යනවා නම් මේකේ පරණ කොටස අරන් යන්න. මොකද ඊට සමානම දෙයක් තමයි අපි අරගන්න ඕන.
මෙතන මේ on off switch එකේ වෙනස්කම් තියෙනවා. ඒකත් හොඳට බලලා ගන්න. මම මේ අලුතෙන් ගත්ත කොටස මේකට සම්බන්ධ කරන්න යන්නේ. ඊට කලින් මේ කොයිල් එක අපි මේකට දාගන්නවා. මෙන්න මෙතන රබර් රෝරින් එකක් තියෙනවා. ඒක ගැලවුණොත් අනිවාර්යයෙන්ම දාගන්න. ඒක දාගන්න අමාරු නෑ. අපි දැන් මේ තර්මෝස්ටැට් එකයි කොයිල් එකයි සෙට් වෙන්න මෙන්න මේ විදිහට නැටි එක දාගන්නවා. මෙන්න මේ විදිහට මේ නියොන් ලයිට් එකත් අපි මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේ තියෙන්නේ මේ ස්විච් එක on off කර කොටස. මේක සෙට් වෙන්න ඕන මෙන්න මේ හරියට. ඔයාලා හොඳින් බලා ගන්න. මෙන්න මෙතන මේ කට්ටර තමයි මේ තව දෙක දා ගන්න ඕන. එතකොට මේ විදිහට තමයි මේක on off වෙන්නේ. මේ පියන මුලින් දා ගන්න ඕන මේකේ පිට කවර වහ ගන්න කලින්. අපි දැන් මේ කොටස මේ ලොක් දෙක මේකට සෙට් වෙන්න හයි කර ගන්න ඕන. මේ තවු දෙකට තමයි මේ ලොක් දෙක වැටෙන්නේ. මෙතන මෙන්න මේ යන දෙකක් දාගන්න. දැන් මේ ජැකට් එකේ වැඩ ටික ඉවරයි. අපි දැන් මේක විදුලියට සම්බන්ධ කරලා බලමු මේකේ ක්‍රියාකාරීත්වය කොයි වගේද කියලා. මේ ෆිල්ටර් කොටසත් ඔයාලා මේකට දාගන්න. දැන් මේක විදුලියට සම්බන්ධ කරලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේක ලයිට් එක on off වෙනවා. ඒ කියන්නේ මේකට විදුලිය එනවා දැන්. මම ඔයාලට මේකට වතුර එකක් දාලා පෙන්නන්නම් මේකේ කොහොමද ක්‍රියාකාරීත්වය කියලා. on කරනවා. සාමාන්‍යයෙන් මේක විනාඩි 3ක් විතර ඇද්දි හොඳට වතුර උතුරලා ඔෆ් වෙන්න ඕන. මම මේ වීඩියෝ එක ස්කිප් කරලා ඔයාලට පෙන්නන්නම් වීඩියෝ දිග්ගැස්සෙන හින්දා. ඔයාලට පේන ඇති මේක ඔෆ් වුණා. ඒ කියන්නේ මේක හොඳටම වතුර උණුනම් පස්සේ ඔෆ් වෙනවා. ඒ කියන්නේ මේකේ ක්‍රියාකාරීත්වය හොඳටම හොඳයි. ඔයාලත් මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් මාව අමතක කරන්න එපා.